ගොඩක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. මම ඔයාලට අද කියලා දෙන්නේ ලැවරිය හදන විදිය. ඉතින් හාල් පිටි වලින් නෙවෙයි හදන්නේ පාන් පිටි වලින්. හරිම ලේසි මේක හදාගන්න. ඒ වගේම තමයි හරිම රසයි. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250ක්. හොඳින් හලාගෙන පාන් පිටි ටික මේ විදිය පිරිසිදු රෙදි කඩකට දාගන්න ඕන. දාලා මේ විදියට ටිකක් එකතු කරලා ඒක පොඩ්ඩක් තද කරලා කැටයක් වගේ දාගන්න පුළුවන් නම් හොඳයි. ඊළඟට මේ පාන් පිටි ටික පැය භාගයක් විනාඩි 45ක් විතර ස්ටීමරේ තඹ ගන්න ඕන හුමාලේ. ඊළඟට ඒ පාන් පිටි ටික තැඹුණාට පස්සේ හොඳින් හලා ගන්න ඕනි පාන් පිටි ටික මේ කැට කඩලා. ඊට පස්සේ ඒ ටික පැත්තකින් තියලා වෙන භාජනයක් අරගෙන ඒකට එකතු කරගන්න පුරවල ලුණු තේ හැඳි දෙකක් ඒ වගේම නටන උණු වතුර එකතු කරලා ලුණු එක හොඳට කලවම් කරලා මේ විදිය පෙන්නන විදිහට ටික ටික පාන් පිටියකට මේ විදිහට වතුර එකතු කරගන්න ඕන. වතුර වැඩි කරගන්න එපා. වතුර ටික ටික දාලා හොඳ හයිය හැන්දකින් ලී හැන්දකින් වගේ නම් අපිට මේක ලේසියෙන් කලවම් කරගන්න පුළුවන්. මේ විදිහට පෙන්නන පදමට ගන්න ඕන පාන් පිටි ටික. දැන් ඔයාලට පේනවා ඇති මේකේ පදම මෙන්න මේ පදමට තමයි තියෙන්න ඕන. ඉතින් අත්තම්මයි මමයි අලුත්ම නිෂ්පාදන දෙක තමයි මේ තියෙන්නේ. අත්තම්මයි මමයි අලදෝසි මේ තියෙන්නේ. ඒ වගේම අත්තම්මයි මමයි මාළු ඇඹුල් තියයි. ඉතින් ලංකාවේ ඕනම තැනකට ගෙන්න ගන්න පුළුවන් ඔයාලට අපිට ඇමතුමක් දෙන්න. අපි මේ දාන දුරකථන අංකයට. ඊළඟට අපිට කරන්න තියෙන්නේ ඉදියාප වංගෙඩියට තෙල් ටිකක් ගාලා මේ විදිහට පොලිතින් එකක් තියාගන්න ඕනි මොකක් හරි පිඟානක් උඩින් මේ විදිහට ටිකක් වටේට ඉදියාපෙට වඩා ටිකක් ලොකු ප්‍රමාණයට එන්න මේක වක් කරගන්න ඕන. ටිකක් වට දෙකක් වගේ වක් කරගන්න. පොලිතින් එකක් උඩ තියලා තමයි අපි මේක වක් කරගන්න ඕන. ඊළඟට පැණි පොල් අපි හදලා කලින් තියාගන්න ඕන. ඉතින් පැණි පොල් හදන විදිය දන්නේ නැත්නම් මම ඒකේ ලින්ක් එක උඩින් දාන්නම්. මේ විදියට අයිනකින් පැණි පොල් ටිකක් තියලා මම මේ පෙන්නන විදියට නමා ගන්න ඕන. ඉතින් ඔයාලා ලැවරිය එක මුලින් වක් කරගන්නකොට වට දෙකක් එන්න වක් කරගන්න. මෙන්න මේ විදියට තමයි අපිට ලැවරිය ටික හදාගන්න වෙන්නේ. ඊට පස්සේ පරිස්සමට මේක අරගෙන මේක බය වෙන්න ඕනේ නැහැ. අතර ගන්න පුළුවන්. ඉදියාප වට්ටියක් උඩින් තියාගන්න ඕන. ඉතින් මේ මුලින් හදපේක පොඩ්ඩක් ඉදියාප වට්ටියට වඩා ටිකක් ලොකුයි. ඊළඟට ඉදියාප වට්ටියේ සයිස් එකටම හදාගන්න ඕන නම් ඒක ලේසි. ඒතර කැඩෙන්නේ නැහැ. මීට වඩා ලොකු ලැවරිය තියෙනවා කඩවල් වල. ඒ අර ටිකක් ලොකු වට්ටි වල හදන ඒවා. මේ සයිස් එකට ඉදියාප වට්ටියේ සයිස් එකටම හදාගත්තම අපිට ලේසි. ඊට පස්සේ මේ විදිහට ඉදියාප වට්ටියක් උඩින් තියලා ස්ටීමරේ තියලා විනාඩි 5ක් 6ක් වගේ යනකොට හොඳට ලැවරිය ටික තැම්බෙනවා. ඊට පස්සේ ඒක එළියට අරගෙන පොඩ්ඩක් නිවුණාට පස්සේ ගලව ගන්න තමයි තියෙන්නේ. ඉතින් හවස තේ බොන වෙලාවට කියාපු කෑමක් තමයි පාන් පිටි ලැවරිය. හාල් පිටි ලැවරිය වලට වඩා හරිම රසයි. ඔයාලත් අදම හදලා බලන්න. එහෙනම් මම තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.